අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ මෙන්න මේ විදිහේ සාමාන්‍ය ෆොටෝ එකකට මේ වගේ ලස්සන සන්ලයිට් ඉෆෙක්ට් ඇඩ් කරගන්න විදිහ ගැන. සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අද වීඩියෝ එක වැදගත් වෙන්නේ මොබයිල් ෆොටෝග්‍රැෆි කරන අයට සහ ලස්සනට සෝෂල් මීඩියා වල ෆොටෝස් දාන අයට. ඔයාලට මේ පේනා වගේ ෆොටෝ එකකට ලස්සන සන්ලයිට් ඉෆෙක්ට් එකක්. එහෙම නැත්නම් අපේ එකට කියන්නේ ලෙන්ස් ෆ්ලෙයාර් ඉෆෙක්ට් එකක් කියලා. ඉතින් මේ විදිහේ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ප්‍රොෆෙෂනල් විදිහට ඇඩ් කරගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා Photoshop වගේ software එකක් use කරන්න. ඒක මොබයිල් ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් විදිහට ඔයාලට මේ වැඩේ ඔයාගේ අතේ තියෙන ෆෝන් එකේ ගොඩම පොඩි ඇප් එකකින් කරගන්න පුළුවන් විදිහක් ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මගේ channel එකට අලුත් වෙන්න ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරන්න. ළඟින් පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න. ඉතින් මම කලින් සඳහන් කරා වගේ අපිට මේකට පොඩි ඇප් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ඇප් එකේ නම තමයි Lens Distortion. එහෙම නැත්නම් අපි මේකට කෙටියෙන් කියමු LD කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ Google Play Store එකට ගිහිල්ලා LD කියලා search කරන්න. search කරාම මෙන්න මේ උඩින් මෙන ඇප් එක ඔයා install කරගන්න ඕනේ ඔයාගේ phone එකට. මේක මෙගාබයිට් 138ක් වෙන ඇප් එකක්. හරි, ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තා නම් ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහට ඇප් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඇප් එකේ පහළට පොඩ්ඩක් ගිහින් බලුවම ඔයාලට පේනවා ඇති මේ ඇප් එකේ අපිට කරගන්න පුළුවන් දේවල් කිහිපයක් මෙයාලා මේ විදිහට පෙන්නලා තියෙනවා. හරි, ඉතින් කොහොමද අපි මේකට ඉමේජ් එක ඕපන් කරගන්නේ? ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති choose image කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ ඔයා ටච් කරන්න. ඊට පස්සේ ඔයා එක්කන් යනවා වගේ ෆයිල් මැනේජර් එකට. ඉතින් මෙතනින් ඔයාලට එඩිට් කරගන්න අවශ්‍ය ඉමේජ් එක සිලෙක්ට් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් මේකට සිලෙක්ට් කරා. හරි. ඉතින් මේක ඉදිරියට යන්න කලින් දෙයක් කියන්න ඕනේ. ඒ තමයි ඔයා මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරාම ඩවුන්ලෝඩ් වෙන්නේ මේ ඇප් එකේ free version එකක්. ඉතින් ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ තියෙන ඉෆෙක්ට් වලින් use කරන්න පුළුවන් සීමිත කිහිපයක් විතරයි. ඉතින් ඔයාලට මේකේ හැම එකක්ම unlock කරගන්න පුළුවන් මේ ඇප් එකේ Pro version එක buy කරොත්. ඉතින් ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. හරි. ඉතින් මේ විදිහට අපේ ෆොටෝ එක ඕපන් වුණා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ විදිහේ ටැබ් කිහිපයක්. color තියෙනවා, light volume, overlays, nature වගේ ටැබ් පහක් බලා ගන්න පුළුවන්. හරි, ඉතින් අපි මේ color කියන එක ගැන මුලින් කතා කරමු. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ preset කිහිපයක් මෙයාලා දීලා තියෙනවා. මේකෙන් අපිට පුළුවන් අපේ ෆොටෝ එකේ color එක මෙන්න මේ විදිහට change කරගන්න. හරි, ඊට පස්සේ අපි යම් මෙතන තියෙන line hits කියන option එකට. මේකෙන් තමයි ඔයා කැමතිම lens flare එහෙම නැත්නම් sunlight effect එක add කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනත් අපිට effect කිහිපයක් මේගොල්ලෝ දීලා තියෙනවා මෙන්න මේ විදිහේ. ඉතින් මේ කැමති එක add කරගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එකට. හරි, ඉතින් මෙහෙම ෆොටෝ එකට add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ effect එකේ size එක මෙන්න මේ විදිහට ඇඟිලි දෙකෙන් zoom in zoom out කරලා adjust කරගන්න. ඊළඟ මේ කැමති තැනකට මෙන්න මේ විදිහට move කරගන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ඉෆෙක්ට් එක උඩ ආපහු පාරක් ටච් කරාම ඔය ඇඩ් කරගත්ත ඉෆෙක්ට් එකේ settings වලට එනවා. ඉතින් මේ settings වලින් ඔයාලට පුළුවන් මේකේ softness එක, opacity එක වගේ ඒකම temperature වගේ දේවල් හදාගන්න. හරි, ඊළඟට අපි මෙතන තියෙන light volume කියන එකට මෙතන අපිට බලා ගන්න පුළුවන් soft light කියලා option එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ soft light කියන එක වැඩ කරන්නේ AI විදිහට. ඉතින් ඒක ගැන මම ඔයාලට වීඩියෝ එකේ අන්තිමට පොඩ්ඩක් විස්තර කරලා දෙන්නම්. ඊළඟට අපි යන් overlays කියන එකට. ඉතින් මේකෙන් අපිට මෙන්න මේ විදිහේ overlays කිහිපයක්ම add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහේ bokeh effect add කරගන්න පුළුවන්. මේ වගේ overlays රාශියම මෙයාලා අපිට මේකේ දීලා තියෙනවා. හරි, ඊළඟට අපි nature කියන එකට මේකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහේ fog එක add කරගන්න. ඒ වගේම rain effect එකක් තියෙනවා. ඒ කියන්නේ වහිනා වගේ මෙන්න මේ විදිහේ effect add කරගන්න පුළුවන්. ඒ වගේම classic no ඒ වගේ ඒ කියන්නේ ආට හිම වැටෙනා වගේ effect එකක් මේකට add කරගන්න පුළුවන්. හරි, ඉතින් මෙතනදී ඔයාලට මේ ෆොටෝ එකේ color එක වෙනස් කරගන්න ඕනේ කියලා හිතමුකෝ. ඉතින් ඔයා color එක වෙනස් කරනවා. ඊට පස්සේ ඔයාලට තව මේකට add කරගන්න ඕනේ lens flare effect එක. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයා color එක හදලා මේ වගේ lens flare effect එක add කරනවා. එතකොට ඔයාලට පේන ඇති අපි මෙතනදී color එක හැදුවට ආපහු අර lens flare effect එක add කරද්දි
මෙන්න මේ කලර් එක වෙනස් වෙනවා. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනි ඔයාට අවශ්‍ය කලර් එක මෙතන සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ප්ලස් මාක් එක ටච් කරන්න. එතකොට අලුත් ලේයර් එකක් හැදෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාට අවශ්‍ය අනිත් ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න එක. ඉතින් මේ විදිහට එක ඉෆෙක්ට් එකක් නෙමෙයි ඉෆෙක්ට් රාශියක්ම වගේ ෆොටෝ එකට ඇඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට මම කලින් කිව්ව මතක ඇති මෙතන තියෙන මෙන්න මේ සොෆ්ට් ලයිට් කියන එක AI විදිහට වැඩ කරන්න කියලා. හරි ඉතින් මම මේක පෙන්වන්න ඔයාලට වෙන ෆොටෝ එකක් ඕපන් කරලා පෙන්වන්නම්. මම මෙන්න මේ ගහ තියෙන එක සිලෙක්ට් කරගත්තා. ඉතින් ඊට පස්සේ මම යනවා මෙතන තියෙන සොෆ්ට් ලයිට් කියන එකට. ඉතින් මම මෙන්න මේ සොෆ්ට් ලයිට් කියන එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ගෙනිච්චාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ ගහේ තියෙන කොළ අතරින් තමයි මෙන්න මේ ලයිට් ඉෆෙක්ට් එක එන්නේ. ඔයාලට පේන ඇති අපි තව එකක් දාමු සොෆ්ට් ලයිට් වල. මෙන්න මේ විදිහට ගහ ඇතුලෙන් තමයි ඒ කියන්නේ ගහේ කොළ අස්සෙන් තමයි මෙන්න මේ ලයිට් ඉෆෙක්ට් එක එන්නේ. අර නිකන් අපේ ගහක් ඇතුලෙන් ඉරේලේ එනවා වගේ තමයි මේක පේන්නේ මේ. ඉතින් මම කලින් කිව්වා වගේ මේක වැඩ කරන්නේ AI විදිහට. ඒ කියන්නේ මෙන්න මේ ගහේ තියෙන කොළ ඒ වගේ මෙන්න මේ අතු වගේ දේවල් මෙයා අඳුනගෙන ඒව අස්සෙන් තමයි ලයිට් ඉෆෙක්ට් එක එළියට දෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේකෙත් ටෙක්ස්චර් එක වෙනස් කරගන්න. ඒ වගේම ෆෝල් ඔෆ් ලෙන්ත් එක ඩිරෙක්ෂන් එක වගේ දේවල් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් මම දැන් මේකෙන් පොඩි ෆොටෝ එකක් ඔයාලට එඩිට් කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට අවබෝධ වෙයි කොහොමද මේකෙන් ෆොටෝ එඩිට් කරගන්නේ කියලා තවදුරටත්. හරි මම choose image ගිහිල්ලා මට එඩිට් කරගන්න අවශ්‍ය image එක සිලෙක්ට් කරගන්නවා. හරි මට අවශ්‍ය image එක ආවා. ඉතින් මට මේ කලර් එක හදාගන්න අවශ්‍ය නැහැ. මම මේකට ඇඩ් කරගන්න මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක්. හරි ඊට පස්සේ මම මේකේ settings පොඩ්ඩක් හදනවා. softness එක වැඩි කරනවා. මේක උඩට දාමු. හරි ඊට පස්සේ මේකේ temperature එක මම වැඩි කරගන්නවා ටිකක්. ඊට පස්සේ මම අලුත් ලේයර් එකක් හදලා ඒකට මම දානවා fog එක ඇඩ් කරනවා යටින්. මෙන්න මේ දේ fog එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ fog එකේ blur එක මෙන්න මේ දේ පොඩ්ඩක් අඩු වැඩි කරගන්නවා. හරි ඊට පස්සේ මම තව ලේයර් එක ඇඩ් කරලා ඒකට මම දානවා පොඩි snow effect එකක් එන විදිහට. එහෙම නැත්නම් මට මේකට මෙන්න මේ විදිහේ rain එකක් උනත් දාන්න පුළුවන්. එතකොට මේකේ පොඩ්ඩක් තියෙන අර ගතිය පොඩ්ඩක් නැති වෙලා යනවා. ඒක නිසා මම පොඩ්ඩක් මේකට ස්නෝ ඉෆෙක්ට් එකක් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි ඒකෙත් මම පොඩ්ඩක් softness එක මෙන්න මේ විදිහට හදා ගන්නවා. හරි ඉතින් ඔයාලට පේන ඇති මම මේකෙන් පොඩ්ඩක් පොඩි image edit කරගත්තා. ඉතින් මේ ෆොටෝ එක උනම් පොඩ්ඩක් professional look එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ app එකෙන් මේ වගේ professional විදිහේ photos edit කරගන්න. ඉතින් අපි කොහොමද මේකෙන් edit කරගත්ත ෆොටෝ එකක් save කරගන්නේ? ඉතින් ඔයාලට පේන ඇති මෙතන පොඩි icon එකක් තියෙනවා. ඒකට touch කරාම මේ වගේ option දෙකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ share කියන එකෙන් ඔයාගේ ෆොටෝ එක කෙලින්ම ඔයාගේ social media වල share කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ save image කියන එක ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ඔයාගේ gallery එකට download කරගන්න. හරි ඉතින් මම දැන් ඔයාලට මේ app එකෙන් edit කරගත්ත photos කිහිපයක් පෙන්නන්න. එතකොට ඔයාලට තව අවබෝධ වෙයි මේකෙන් ඔයාලට කරන්න පුළුවන් දේවල් ගැන. ගැන මීට කලින් දැනන් හිටියනම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තවත් මේ වගේ ගොඩක් හොඳ ෆොටෝ එඩිටිං ඇප් ගැන දන්නවනම් අනිවාර්යෙන් ඒකත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝට ලයික් කරන්න, වීඩියෝ එක සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න.
එක මෙල්ලට YouTube channel එක Facebook Instagram වල සහ Twitter වල follow කරන්න. ඉතින් තවත් දවසක මේක අලුත් මලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.